අයිබෝන් මේ අපේ JavaScript promises series එකේ තුන්වෙනි සහ අන්තිම වීඩියෝ එක. අපි පහුගිය වීඩියෝ එක ඉගෙන ගත්තා promise එකක් create කරන්න සහ use කරන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ async await syntax එක ගැන. දැන් web developer කෙනෙක් හැටියට අපි ගොඩක් වෙලාවට කරන්නේ promises create කරනවට වැඩිය use කරන එක. ඒ කියන්නේ දැනටමත් JavaScript language එකේ තියෙන එහෙමත් නැත්නම් ඔයා පාවිච්චි කරන framework එකක තියෙන promise එකක් පාවිච්චි කරන එක. අපි පහුගිය වීඩියෝස් දෙකේ ඉගෙන ගත්තා asynchronous programming වලදී මුහුණ පාන්න වෙන callback hell වගේ අවස්ථාවන් නිසා කියවන්න සහ maintain කරන්න අපහසු code එක සරල කරන්න JavaScript promises උදව් වෙනවා කියලා. එතකොට async await syntax එකෙන් කරන්නේ promises එක වැඩ කරන එක තවදුරටත් පහසු කරන එක. මේ හරහා අපේ code එක තවදුරටත් සරල සහ maintain කරන්න පහසු වෙනවා කියලා කියන්න පුළුවන්. මේ තියෙන async await syntax එක ලියන හැටි මේක වඩාත් පැහැදිලි වෙන්න අපි example එකක් කරලා බලමු. ඔයගලන්ට මතක ඇති අපි පහුගිය වීඩියෝ එකේ කරපු example එක. මේ තියෙන ඒ script file එක මුලින්ම මම මේ file එකේ copy එකක් දාගන්නම්. අපි ඒක save කරමු promises කියලා. ඊට පස්සේ අපි යමු ආයෙමත් අපේ script file එකට ගිහිල්ලා මම මේ ටික delete කරගන්නම්. delete කරලා අපි අපේ promise example එක විතරක් තියාගමු. හරි. तर මේකෙන් කරන්නේ මොකක් හරි random number එකක් generate කරනවා 0.10 අතර. ඒ number එක 5 හෝ 5ට වැඩි නම් මේක resolve වෙනවා. එහෙම නැත්නම් promise එක reject වෙනවා. එතකොට මේ විදිහට තමයි අපි මේ promise එක use කරේ. generate number කියලා function එක call කරලා then කියන්නේ ඒක resolve වුණොත් මොකද්ද කරන්න ඕනේ කියන එක. එතකොට catch කියන්නේ error එකක් ආවොත් එහෙම නැත්නම් reject වුණොත් මොකද්ද කරන්න කියලා. ඉතින් අපි මේක save කරලා බලුවොත් ඔයාලා බලා ගන්න පුළුවන් result එක මෙතන එනවා. එයිමත් refresh කරොත් මේ random number එකක් generate වෙලා අපේ promise එක reject හරි එහෙම නැත්නම් resolve හරි වෙනවා. ඉතින් මේක තේරුම් ගන්න ගොඩක් අමාරු නැහැ. නමුත් promises දෙක තුනක් එක්ක වැඩ කරනකොට මේක ටිකක් විතර තේරුම් ගන්න අමාරු වෙන්න පුළුවන්. ඉතින් මේ ටික අපි async await syntax එක පාවිච්චි කරලා ලියුවා නම් මේක ඊටත් වඩා පහසුවෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි බලමු මේක async await syntax එක පාවිච්චි කරලා ලියන්නේ කොහොමද කියලා. මුලින්ම අපි create කරගන්න ඕනේ async function එකක්. අපි මේ function එකට කියමු check number කියලා. හරි. ඊට පස්සේ ඒක ඇතුලේ අපි මොකද කරන්නේ මේ promise එක call කරනවා. එතකොට අපි මේ promise එකෙන් return වෙන value එක අපි ගන්න ඕනේ මොකක් හරි variable එකකට. අපි කියමු const random number equals මොකද දෙන්නේ generate number කියන function එක. දැන් අපි මෙතනදී දාන්න ඕනේ async await syntax එක. එතකොට async await syntax එක ලියනකොට අනිවාර්යෙන් ඒ code එකේ එන්න ඕනේ async function එකක් ඇතුලේ. හරි. ඉතින් ඒකින්ද මේ function එකට ඉස්සරහින් අපි දානවා async කියන keyword එක. ඊට පස්සේ අපි කරන්නේ මේ promise එක call කරන තැනට ගිහිල්ලා දෙන්න ඕනේ await කියන syntax එක promise එකේ නමට ඉස්සරහින්. await කියන එකේ තේරුම ඔයගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ පොඩ්ඩක් ඉන්න කියන වගේ තේරුමක්. එතකොට අපි කියනවා මේක ඇවිල්ලා async function එකක්. ඊට පස්සේ ඒක ඇතුලේ අපි wait කරනවා. එහෙම නැත්නම් අපි බලන් ඉන්නවා මේ generate number promise එකෙන් මොකක් හරි response එකක් එනකන්. ඊට පස්සේ අපි ඒක store කරනවා මේ variable එකේ. ඊට පස්සේ තව දෙයක් තියෙනවා. දැන් මේ function එකෙන් error එකක් આવොත් මොකද කරන්නේ? ඒකට අපි කරන්නේ අපි promises call කරන section එක දානවා try catch block එකක් ඇතුලේ. ඔයගලන්ට මතක ඇති අපි මීට කලින් වීඩියෝ එකක කළා try catch statement එක use කරන්නේ කොහොමද කියලා. ඔයගලන්ට ඒක බලන්න පුළුවන් අවශ්‍ය නම්. හරි. දැන් මම මේක cut කරලා මේක දානවා try catch block එකක් ඇතුලේ. ඊට පස්සේ catch කියන්නේ අපි ඒකේ error එකක් ආවොත් ඒක අපි ගන්නවා මේ catch block එකට ගිහිල්ලා අපිට පුළුවන් console එකේ log කරන්න error එක. හරි. දැන් අපේ function එක complete. ඊළඟට මොකද කරන්නේ? අපි මේ async function එක call කරන්න ඕනේ. දැන් මම මේ ටික comment කරගන්න. ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා මේ check number function එක call කරමු. දැන් ඔයාලට පේනවා මේක අපි save කරාම මෙතන result එක එනවා පරණ විදිහටම. මෙතන එන්නේ error එක විතරයි. ඒකට හේතුව අපි මේ ගත්තු number එක අපි console එකේ log කරන්න ඕනේ. අපි පරණ example එකේ කරපු විදිහටම console log random number. දැන් ඔයාලට save කරාම පේනවා මේක refresh කරන සැරෙන් සැරේට අපේ function එකේ result එක එනවා. දැන් මේ async await syntax එක පාවිච්චි කරනකොට මොකද වෙන්නේ? මෙතන මේ await කියන keyword එක දැම්මට පස්සේ එතනින් පහළ තියෙන code එක execute වෙන්නේ නැහැ. මේ promise එකෙන් මොකක් හරි response එකක් එනකන්. හරි. එතකොට දැන් අපි බලමු
මේ ටියුටෝරියල් එකේ promises 3ක් පාවිච්චි කරලා කරපු example එක async await syntax එක පාවිච්චි කරලා ලියන්නේ කොහොමද කියලා. මම මේ ටික කමෙන්ට් කරගන්නම්. ඊට පස්සේ අපි මේකේ පහලින් paste කරගමු අපේ promises example එක. මම මේකෙන් copy කරලා අරගෙන මෙතන paste කරගන්න. දැන් මේ async await functions පාවිච්චි කරනකොට අපි මේ අපේ promises වලට මොකුත් වෙනසක් කරන්න අවශ්‍ය නැහැ. අපිට කරන්න තියෙන්නේ මේ promises ටික handle කරපු ක්‍රමය වෙනස් කරන එක. දැන් මෙතන අපි දැන්ටමත් function එකක් තියෙනවා display data කියලා. අපිට කරන්න තියෙන්නේ මේ function එක async await syntax එක දාලා ලියන එක. මම උඩට ගිහිල්ලා ආයිමත් ලියන්නම් මේ function එක async function display data. හරි. ඊළඟට අපි මොකද කරන්නේ? මෙතන try catch block එකක් දාන්න ඕනේ මුලින්ම. ඒකට try block එක ඇතුලේ අපි මුලින්ම මොකද කරන්නේ? get data කියන function එක call කරලා එකකින් එන value එක අපි save කර ගන්නවා variable එකකට. අපි කියමු const data await කියන function එක දාලා අපි කතා කරනවා get data function එකට. ඒකට අපි යවනවා keyword එක abc123 කියලා. ඊළඟට මොකද කරන්නේ? මේ data එක අරගෙන අපි යවනවා ඒක process data function එකට. const process data function එකෙන් අපිට එනවානේ value එකක්. ඒක අපි save කර ගන්නවා process data කියන variable එකට. ඊට පස්සේ දෙනවා await process data. අපි ඒකට send කරනවා අපිට අපි කලින් function එකෙන් ලැබිච්ච raw data ටික. එතකොට මේ process data ටික අරගෙන අපි මොකද කරන්නේ? කතා කරනවා format data function එකට. එතකොට ඒකෙන් එන value එක අපි store කරනවා formatted data කියලා variable එක. await මම මේ sidebar එක hide කරන්නම්. format data. ඒකට අපි යවනවා මොනවාද? process data ටික. හරි. අන්තිමට formatted data ටික හම්බුනාට පස්සේ අපි මොකද කරන්නේ? ඒක console එකේ log කරනවා. displaying කියලා දාලා formatted data. හරි. දැන් අපේ try block එක ඉවරයි. ඊට පස්සේ අපි catch block එක ලියමු. මොකද අපි error එකක් આવත් handle කරන්න ඕනේ. මෙන්න මේ විදිහට error එකක් આવත් අපි දෙනවා console එකේ log කරනවා error එක. හරි එච්චරයි. ඇත්තටම අපිට පේනවා මේ async await syntax එක දාලා ලියපු function එක කියවලා තේරුම් ගන්න ගොඩක් ලේසි. මෙන්න මේ විදිහට promise එක handle කරනවට වැඩිය. දැන් මම මේක comment කරන්නම්. comment කරලා අපි මේක save කරලා බලමු result එක කොහොමද එන්නේ කියලා. ඔයාලට පේනවා process වෙනවා අපේ promises ටික. කලින් විදිහටම අපිට අවශ්‍ය result එක එනවා. අපි මෙතන error එකක් create කරන්න බලමු. වැරදි keyword එක දාලා අපි මේක save කරොත් ඔයාලට පේනවා invalid key කියලා error එක ඇවිල්ලා. මොකද අපි මෙතන error එක handle කරලා තියෙනවා. හරි. ඉතින් මම හිතනවා JavaScript promises ගැන ඔයගලන්ට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. කොහොම නමුත් මම කලින් කිව්වා වගේ JavaScript programming වලදී අපි වැඩියෙන් කරන්නේ promises පාවිච්චි කරන එක. ඉතින් මේ අපි ඉගෙන ගත්ත දේ අනාගතේ JavaScript එක වැඩ කරනකොට ගොඩක් උදව් වෙයි කියලා කියන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.